ඔයා මට මේ නම කියලා කතා කරන්න එපා. මට නැන්ද කියලා කියන්න. ඔව්. නැන්ද කියලා කියන්න කියලා මම කියන්න. ඔව් කවුද? කවුද? එහෙම එහෙම නැන්ද කියපු ගොඩක් කට්ටිය අද මේ වැඩසටහන බලන්න පුළුවන්. ඇත්තද? ඔව්. නැන්දි. ඔව් නැන්ද කියලා තමයි කියන්නේ. නැන්දලා කියලා කියන්න නම් ඉන්නේ දෙපැත්තේ දෙන්නයි. මොන නැන්දද? මොන නැන්දද? කොයි නැන්දද? ඔව්. මේ නැන්දද? කවුරුත් කියන්නේ ලේසි නැන්ද කියන්නේ. මම නැන්ද කියන්නේ. ආ නෑ ඒක එයා හරි. අතරම මේ ආදරෙන් කරනවා. මං හරි ආසයි. ඒ කියන්නේ දැන් ඔයාලත් මේත් මට කියන්න දුවෙනවා මේකළු මේ දැන් නැතුවට. මගේ දරුවෝ වගේ ඉන්නකොට මං කොහොමද කියන්නේ නංගි මල්ලි කියලා. ඒ මගේ ඇති. හැබැයි සාමාන්‍යයෙන් සිරිතක් තියනවලු මේ ශේෂ්ත්‍රේ ඉතින් මම ආස මේ මගේ දේනිත් මට මගේ හිතට එන දේ මං කියන්නේ මේ මට ඉතින් නැන්ද කියලා කියන්න කියලා. හැබැයි ඒක මට සමහර දවස් මේ වෙලාවට අවාසි වෙනවා. අවාසි කියන්නේ දැන් මේ වගේ අයත් මට කිව්වොත් කොහොමද ඇත්ත අහගෙන ඉන්න අය දෙයි ඉතින් මේ නෑ මම ඒකට හේතුවක් තියෙන ඔයා ඔය කියන කතාවට එකදා සැරයක් ඔය මගේ වාහනේ ඒ කාලේ ගේන කාලේ ගෙදර යනකොට මාව පොලිසිය එක්කෙනෙකුට අහුණා කියලා නතර කරාම දැන් පළවෙනි සැරේ ඉතින් මම වාහනේ ගේනම දවසේ ඒතර අපේ මහත්තයත් ඉතින් එයාට තමයි ඩ්‍රයිව් කරන් ආවේ. ඒකෙදී ඉතින් මගෙන් අරව මේව ඉල්ලනවා අංකෝ පිස්සුදලා මේ දැනුයි වාහනේ අරන් එන්න පොඩ්ඩක් ගින් තව මාස ගානක් තියෙනවානේ මම ඩ්‍රයිව් කරනකොට ඔයාට දෙන්නක් කියලා ඉල්ලනේ. ඊට පස්සේ එදා මම බේරිලා ගියා. කොහොම හරි මම ඇත්තටම ට්‍රයල් පෙන්නන කන්වත් හිටියේ නෑ. මම වාහනේ අරන් යන්න ගත්තා. මොකද මාස 3ක් ඉන්න ඕනේනේ අපිට ලයිසන් ගන්න. නමුත් මම මට මං ෂුවර් නිසා මම වාහනේ තමයි ගියේ. මොකද මේ වෙනත් වාහනවල යන්න අපිට සල්ලි ඉතින් එහෙම බෑනේ. මේ වාහනේ ගෙදර තියෙද්දි වෙන අය ඕනේ නෑනේ කියලා මං ඉතින් අරන් යනවා. යනකොට අර එදා හිටපු පොලිස් මහත්තයම කොව්වල ඉඳලා නැවත්තුව. එතකොට මං විතරයි වාහන නවත්තලිලා මගේ දිහා බැලුවා. හොඳට මිස් නේද එදා එදත් අර වාහනේ මංකෝ ඔව්වෝ දැන් වාහනේ අරගන්න පුළුවන් මංකෝ පුළුවන් ඉඳන් ළමයෝ මේක අරගෙන යන්නේ මේ දෙන්නකෝ ලයිස මංකෝ පිස්සුද එදත් මං කිව්වේ මේ තාම සුමාන දෙකක් උනේ නෑනේ මේ ලයිසන් නැතුවද යන්නේ කියලා ඇහුවා. මංකෝ මේ තාම ගත්තේ නෑ. හැබැයි ඉතින් මං දන්නවා වැරදි කියලා මහත්තයෝ මේ පොඩක් ඉතින් සමාවත් දෙන්න මං වැරද්දක් කරන්නේ නැතුව මං යන්නම් කියලා. ඊට පස්සේ දැන් මට මම මෙයා මට මේ මොනවා හරි කියන්නේ ලියවිල්ලකින් හරි පක් හරි කරයි කියලා මං ඉතින් එයාව කතාවට අල්ලගත්තා. එයා ලස්සන ස්පෙක්ස් දෙකක් දාලා හිටියේ ඉතින් හරි හැන්ඩි කොල්ලා ඉතින් ඇත්තම කියනවා. ඉතින් මංකව බලාගෙන ඉඳලා මේ ඔය හරි ලස්සනයිනේ කියලා උඩයක් මෙහෙක ඇත්තරම දැන් ඌ කියන්නත් තැනකට ඇවිල්ලා මොකද ඒ ළමයා දැන් මට හොඳටම සමීපයි හොඳ හිතවතෙක් වගේ තව මේ මගේ දරුවෙක් වගේ වෙලා දැන් ඉතින් මේ ඊට පස්සේ මංකව හරි ලස්සනයිනේ ඔය කන්නඩ්ඩි ගලවන්නකෝ ගැලුවා ගලවලින මම වගේ නම් මොකද්ද නමත් කිව්වා මම නම කියන්නේ මේ වෙලාව මම කොහෙද මේ මේකනේ අහවල් පොලිසියනේ ඔව් මම නාට්‍ය බලන්නේ නැද්ද බලන්න වෙලා නෑ මැඩම් මං කොයි ඉතින් මැඩම් මැඩම් ගන්න එපා දැන් වයස කීයද 23යි කිව්වා ඒ වෙලාවේ 23යි යටේ දැන් අවුරුදු දෙක තුනකට කලින්නේ 23යි කිව්වා මං කො බුදුම්ම ඔයා අපේ දුවටත් වඩා බාලයි නේ ළමයි ඉතින් ඔයා මට මැඩම් කියන්න එපා මි මේ මට නැන්ද කියන්න නැන්ද කියන්න මට ඇයි අවුල්ද කියලා මං කොවා නැන්ද කියන්න මං නාට්‍ය බලනවාට ටිකට් එකකුත් දෙන්න ඔයා එන්න නාට්‍ය බලන්න කියලා ඉතින් ඇත්තටම මට ලියන්න ඕන දවසක් ලිබිනේ විසිට් එකේ වාම ලයිසනුත් නැහැ ආදායම් බලපත්‍රත් නැහැ මොකුත් නැතුව වාහනයක් කරන් යනවා කියන්නේ ඉතින් එදා ලිව්වේ නැහැ එයා මේ මට ලොකු උපකාරයක් කරේ ඉතින් දැන් මේ වෙනකොට මං කව මට ඔයාගේ නම්බරේ දෙන්නකෝ එපාර මගේ නම්බරේ එයාට දුන්නා එයාගේ නම්බරේ මං ගත්තා අද මේ වෙනකොට මගේ ගෙදරත් ආවා එක දවසක්
ඉතින් අපේ පවුලේ එක්ක අයත් එක්ක ඔක්කොම දන්නවා. ඉතින් හරි හොඳ දරුවෙක්. දැන් කසාද වැඳලා මගේ ෆිල්ම් බලනකොට මට කෝල් කරලා කියනෝ නැන්දේ. ඔයාගේ ෆිල්ම් එක බලන්න ඇවිල්ලා ඉන්නේලු. අකි දැන් ලයිසන් තියෙනවනේ. අපෝ යෝ දැන් හරි. එහෙනම් පුතේ එහෙම විදිහටම කාර්තව කරගෙන යන්න. දැන් කෝ ප්‍රශ්න කරගන්න. දැන් එයාව හොයන පොලිසියෙන් කවුද කියලා මම. නෑ නෑ දෙක යන්නේ නෑ මං. නෑ එහෙම නෙමෙයි අපේ රටේ ආදරණීය නේද? තාමත් පොලිසිය ආරක්ෂක නිලධාරීන් එහෙම තමයි හදිස්සියේ. නෑ නෑ හරිම ආදරණීයයි. හැබැයි සමහර අය ඉන්නවා මේ හොඳටම දන්නවා අපි කවුද කියන එකත් මං කියන්නේ නෑ. හැබැයි සමහර අය ඉන්නවා දැන් ඒගොල්ලන්ගේ පවස් අපිට පෙන්වන්න එපා. එහෙම වුණාම ටිකක් අඳුරන්නේ නැති වගේ ඉන්න එක දවසක් එහෙම වැඩක් වුණා පාන දුරුත් මම ඒකත් ටක් ගාලා කියන්න මම නැවතුවා හැබැයි මට කලින් ඕටේක් කර කර ආවා මේ ත්‍රී රෝද රසයා මට කලින් ඉතින් එයාගේ ඇඟේ හපන්න බෑනේ මට කඩිරක් තියෙනවනම් මං හිතනවා මම නීති හැටියට මට ඕටේක් කරන්න පුළුවන් එතකොට මේ මිනිස්සයා මට යන්න දෙන්නෙත් නෑ එයා යන්නෙත් නෑ එතකොට මට කලුතර ෂෝ එක මේ මියුසිකල් එකට යන්න පරක්කු වෙලා ප්‍රියාණියක් අත් ඉන්න කාලේ යන්න පරක් වෙලා එයා මෙහෙම ඉන්නවා මම දැන් යනවා ඉතින් එනකොට පොලිසිය දෙන්නේ කිටිය නැවැත්තුවා රාස්තලෙලා මේ හරිම අමාරු මූණ බලන්න බෑ අක්කා ඉස්සර ලස්සන කෙනෙකුත් නෙවෙයි ඉතින් මට ඒව වැඩක් නෑ කොහමරි නැවැත්තුවට පස්සේ මං ඇහුවා ඇයි රාලා මේ මොකද මහත්තයෝ මොකක් හරි වැරද්දක් කළා ඕ ලයිසන් ගන්න ලයිසන් මං ඒ මොකටද නෑ වා මේ ඔවටේක් කර කර ආවනේ මං ඔයා මාරෙක්කෙන ඉන්නේ දැක්කේ නේද අර ත්‍රිවිල් මනුස්සයා මේ එයා මට කලින් කපාගෙන ගියා එයා මට යන්න දෙන්නිට මට මේ ෂෝ එකට යන්න බරක් විලා මේ ඒකයි කියලා ඊට පස්සේ කිනෝ මේ නෑ ඉත කඩ මේ මං කො මේ මට අයිති කියන්නේ දැන් මම මට යන්න පුළුවන් කඩ ඉරක් තියෙද්දි ඒකයි මං ඕටේක නෑ ලයිසන් ගන්න ලයිසන් මං කො මාව අඳුරන්නේ නැත්ද නෑ කියලා දිව ඇද්ද පෙතෙන් ඈ ගාල එහෙම ඇද්දා මං කො අම්මෝ බය වෙනවා ඔයා මාරයිනේ කියලා ඔන්න එයා මාගිය කරන මාත් එක්ක මං අඳුරන්නේ නෑ ලයිසන්ම இல்ல මං දන්න ඕක දුන්නොත් එම ආයි මම යන්නේ බෑ කලුතරට ඕක ගන්න මං කො නෑනේ මං වැරද්දක් කළේ නෑ කියලා මං දන්නවා කියලා කතා වෙනකොටම අර තව මහත්තයෙක් හිටියා හරි හොඳයි මහත්තයා එයා ආවා ඇවිල්ලා මාව ඇත තියාම දැන් ආ මැඩම් කියාගෙන ආව නිර්මිනි මැඩම් මගේ නමත් කිව්වා දැන් මට එහෙම සතුටුයි මේ මං කෝ අනේ බලන්න ඇයි ඇයි මැඩම් මචං මේ නිර්මිනි පෝට්ටේකට කියලා එහෙමත් කිව්වා මං කෝ මේ මහත්තයා දන්නේ නෑනේ මාව දන්නේ නෑ දැකලා නෑ නෑ කියලා ආයි දිවැද්ද පිටේ මං කෝවා දැන් මහත්තයෝ ඔය ජොබ් එක කරන්න හොඳයි හැබැයි අමතරව පොඩ්ඩක් ටීවී එකක් එහෙම බලන්න නේ නාට්‍යයක් බලන්න එතකොට අපි අඳුර ගන්න ඕනේ උගුළු ඒක හොඳයි මොකද මම මාධ්‍ය තුනටම නිකන් වැඩ කරන කෙනෙක් ඉතින් මේ මම වැරද්දක් නොකර මට ඔයාගේ වැරද්ද බාර ගන්න බෑ ලයිසන් එක නම් දෙන්නේ ඔයා හොඳයි බබාලා බය කරන්නේ බට්ටික කවා ගන්න කියලා මං කියලා ගියා ඔන්න එතකොට ඉනා ගියා මං කෝ ටීවී එකක් බලන්න පොඩ්ඩක් කියලා ඕ එහියා ගොනන්න නැන්දේ YouTube subscribe කරන්න